සුබ දවසක්. පොෂ් ඉංග්ලිෂ් ඉගෙන ගන්න කැමති ආධුනිකයන්ට සරල හොඳ ලස්සන ඉංග්‍රීසි වාක්‍ය 20ක් තියෙනවා. අපි බලමු මොනවාද ඉංග්‍රීසි වාක්‍ය කියලා. පළවෙනි එක. ඒක මට අභිරහසක්. දැන් අභිරහසට අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් මිස්ටරි කියලා. මිස්ටරි. එතකොට ඒක මට අභිරහසක් අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් it's a mystery to me. it's a mystery to me. ඒක මට අභිරහසක්. මේ මකුලුව ලොකු වැඩි. දැන් මේ මකුලුව නම් අපිට කියන්න පුළුවන් this spider කියලා. දැන් this spider is very big කියලා කිව්වොත් එහෙම මේකෙන් අදහස් වෙන්නේ මේ මකුලුව ගොඩක් ලොකුයි කියන එක. දැන් අපි හිතමුකෝ අපිට ඔයාලට පේනවා ඇති මම දාලා තිනවා ඍණාත්මක අර්ථයක් හංගවන්න ඕනේ. ඒ කියන්නේ ඒ මකුලුව අල්ලන්න හරි එහෙම නැත්නම් ඌගේ ළඟට යන්න හරි මොකක් හරි දෙයක් කරන්න අපිට බෑ. එච්චරට ඌ ලොකු වැඩි. කියන්නේ නෙගටිව් කොනොටේෂන් එකක් තියෙනවා. ඍණාත්මක අර්ථයක් තියෙනවා. එතකොට අපිට මේක ඉංග්‍රීසියෙන් නියමෙටම ගන්න too big කියලා දැම්මනම් තමයි අර්ථය නියමෙට වෙන්නේ. එතකොට මේ මකුලුව ලොකු වැඩි අපිට කියන්න පුළුවන් this spider is too big. this spider is too big. එතකොට මේ too කියන වචනේ ආපුවම මෙතනින් අදහස් වෙනවා අර නැත යන අර්ථයේ ඍණාත්මක අර්ථයක් තමයි ඔතනින් අදහස් වෙන්නේ. හරි. අපි යමු ඊළඟ වාක්‍යයට. ඔහු ශ්‍රේෂ්ඨ සංගීතඥයෙක්. දැන් සංගීතයට අපිට කියන්න පුළුවන් මියුසික් කියලා. සංගීතඥයට අපිට කියන්න පුළුවන් මියුසිෂියන් කියලා. මියුසිෂියන්. එතකොට ඔහු ශ්‍රේෂ්ඨ සංගීතඥයෙක් අපිට කියන්න පුළුවන් he is a great musician. he is a great musician. ඔහු ශ්‍රේෂ්ඨ සංගීතඥයෙක්. මම ඔයාට පස්සේ කතා කරන්නම්. පස්සේ නම් අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් later. කතා කරන්නම් අනාගත කාලේ. එතකොට අපිට කියන්න පුළුවන් will talk කියලා. එතකොට I will talk to you later. I will talk to you later. මම ඔයාට පස්සේ කතා කරන්නම්. I will talk to you later. මම ඔයාට පස්සේ කතා කරන්නම්. මම ඔයාගෙන් දෙයක් අහන්නද? දැන් අපි මේක කෙනෙක්ගෙන් ගන්න අවසරයක්. එතකොට මේ වගේ වාක්‍යයක් අපි ඉංග්‍රීසියට කියනකොට can කියලා මුලට දාලා අහන එක තමයි වඩා සුදුසු. මොකද අපි කෙනෙක්ගෙන් ගන්න අවසරයක් නිසා. එතකොට මට ඔයාගෙන් දෙයක් අහන්නද අපිට කියන්න පුළුවන් can I ask you something? can I ask you something? මම ඔයාගෙන් දෙයක් අහන්නද? can I ask you something? මම හිතන්නේ නැහැ ඒක හරි කියලා. මම හිතන්නේ නැහැ. කොහොමද කියන්නේ මම හිතන්නේ නැහැ කියලා? I don't think. I don't think. ඒක හරි කියලා. That is right. That is right. එතකොට මම හිතන්නේ නැහැ ඒක හරි කියලා අපිට කියන්න පුළුවන්. I don't think that is right. I don't think that is right. මම හිතන්නේ නැහැ ඒක හරි කියලා. රාත්‍රියේ ඔහු ඇයට දුරකථනයෙන් කතා කළා. දැන් දුරකථනයෙන් කතා කරනකොට අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් ක්‍රියාපදය තමයි call. එතකොට කතා කළා අතීත කාලේ called වෙනවා. තව වචනයක් තියෙනවා. අපිට ෆෝන් කියලා කියන්නත් පුළුවන්. දැන් ඔයාලා මෙච්චර කල් දැනගෙන හිටියේ ෆෝන් කියන එක නාමපදයක් කියලා. නැහැ. ෆෝන් කියන එක ක්‍රියාපදයක් විදිහටත් අපිට අරගන්න පුළුවන්. එතකොට ඒකේ අතීත කාලේ phoned. එතකොට ඔහු ඇයට දුරකථනයෙන් කතා කරා. He called her at night. එහෙම නැත්නම් මේ වචනේ දාලා කියනවා නම් he phoned her at night. දෙකම හරි. දෙකෙන් කැමති එකක් කියන්න පුළුවන්. නමුත් he called her at night කියන එක තමයි බහුලව භාවිතා වෙන්නේ. හරි. අපි යමු අංක 8ට. මම සුපරීක්ෂාවෙන් ඉන්නේ. දැන් සුපරීක්ෂාවෙන් ඉන්නවට අපිට හොඳ ෆ්‍රේස් එකක් තියෙනවා on the lookout කියලා. on the lookout. එතකොට මම සුපරීක්ෂාවෙන් ඉන්නේ අපිට කියන්න පුළුවන් I am on the lookout. I am on the lookout. මම සුපරීක්ෂාවෙන් ඉන්නේ. I am on the lookout. අනේ මට විනාඩි 5ක් දෙන්නකෝ. විනාඩි 5ක් අපිට කොහොමද කියන්න පුළුවන් විනාඩි 5ක් කියන එක? 5 minutes කියලා කියන්න පුළුවන්. 5 minutes. අනේ කියන අර්ථය ගන්න. අපිට just කියලා භාවිතා කරන්න පුළුවන්. හැබැයි just කියන එක යෙදවෙන්නේ තැනේ හැටියට වෙන අර්ථයක් එන්නත් පුළුවන්. මෙතන just කියලා ගන්න පුළුවන් අර චුට්ටක් කියන අර්ථය හංගවන්න තමයි ඇත්තටම just කියලා අපි මුලින් අරගන්නේ. ඒකට අපිට කියන්න පුළුවන් දෙන්න කියන එක අපිට කියන්න පුළුවන් just give me
විනාඩි 5ක් නම් 5 minutes. එතකොට just give me 5 minutes. Just give me 5 minutes. අනේ මට විනාඩි 5ක් දෙන්නකෝ. Just give me 5 minutes. ඒක ඔයාට අදාළ දෙයක් නෙවෙයි. ඒක ඔයාට අදාළ දෙයක් නෙවෙයි. අපිට කියන්න පුළුවන් it is none of your business. It is none of your business. ඒක ඔයාට අදාළ දෙයක් නෙවෙයි. It is none of your business. ඒක හැමතිස්සෙම වගේ තමයි. කියන මොකක් හරි දෙයක් වෙනද වගේමයි කියලා අපිට කියන්න ඕනේ. අපිට කියන්න පුළුවන් it is the same as always. It is the same as always. ඒක හැමතිස්සෙම වගේ තමයි. It is the same as always. මට සල්ලි වැදගත්. වැදගත් නම් අපිට කියන්න පුළුවන් important කියලා. මට සල්ලි වැදගත් අපිට කියන්න පුළුවන් money is important to me. Money is important to me. සල්ලි මට වැදගත්. Money is important to me. ඇය මට ලිෆ්ට් එකක් දුන්නා. ලිෆ්ට් එකක් කියන්නේ ගැන අපිව වාහනයකින් කොහේ හරි කවුරු හරි යනකොට අපිව චුට්ටක් දුර එකන් යන එකට අපිට ලිෆ්ට් එකක් කියලා කියන්න පුළුවන්. ඇය මට ලිෆ්ට් එකක් දුන්නා අපිට කියන්න පුළුවන් she gave me a lift. She gave me a lift. ඇය මට ලිෆ්ට් එකක් දුන්නා. She gave me a lift. ඊළඟ සැරේ හම්බෙමු. ඊළඟ සැරේ හම්බෙමු. අපිට කියන්න පුළුවන් see you next time. See you next time. ඊළඟ සැරේ හම්බෙමු. see you next time. අන්න අතන තියෙන ගහ දිහා බලන්න. බලන්න. look කියන එකෙන් තමයි පටන් ගන්න. අපිට කියන්න පුළුවන් look at that tree over there. Look at that tree over there. අන්න අතන තියෙන ගහ දිහා බලන්න. Look at that tree over there. ඒක මේසයට තියෙන්නේ. අපිට කියන්න පුළුවන් යට තියෙනවා නම් under යට. එතකොට ඒක මේසයට නම් under the table. එතකොට it is under the table. ඒක මේසයට තියෙන්නේ. It is under the table. ඒක මේසයට තියෙන්නේ. ඔයා ගොඩක් හැදිලා වැඩිලා. එන හිතන්නකෝ පොඩි ළමෙක් ටිකක් දැන් ලොකු වෙලා. අපිට කියන්න පුළුවන් you have grown a lot. You have grown a lot. ඔයා ගොඩක් හැදිලා වැඩිලා. You have grown a lot. පස්සේ හම්බෙමු. අපිට කියන්න පුළුවන් let's meet up later. Let's meet up later. අර up කියන වචනේ නැතුවත් ඕන let's meet later කියලා කියන්නත් පුළුවන්. නැත්නම් යාළුවොත් එක්ක කතා කරනකොට අපිට let's meet up later කියලා කියන්න පුළුවන්. Let's meet up later. එයා හැමදාම පොත් කියවනවා. හැමදාම නම් everyday. පොත් කියවන එකට අපිට කියන්න පුළුවන් ඉංග්‍රීසියෙන් reads කියලා. එතකොට මේ සාමාන්‍යයෙන් කරන දෙයක්. සාමාන්‍යයෙන් හැමදාම කරන දෙයක්. එතකොට he reads කියලා කියන්න බෑ සරල වර්තමාන කාලයේදී ක්‍රියාපදයට s එකක් දාගන්න ඕනේ කතරු ඒක වචන උනහම. එතකොට he reads every day. He reads every day. එයා හැමදාම පොත් කියවනවා. He reads every day. ඉක්මනට මුණ ගැහෙමු. ඉක්මනට මුණ ගැහෙමු. අපිට කියන්න පුළුවන් let's catch up soon. Let's catch up soon. ඉක්මනට මුණ ගැහෙමු. Let's catch up soon. ඉක්මනට මුණ ගැහෙමු. හරි. එතකොට අද හොඳ ඉංග්‍රීසි වාක්‍ය 20ක් ඉගෙන ගත්තා. ඉතින් දිගටම මේ වීඩියෝ මාලාවත් එක්ක රැඳිලා ඉන්න. ඔයාලට මේ වගේ ලස්සන ඉංග්‍රීසි වාක්‍ය අධ්‍යයනය කරන්නට ලැබේ. අපි එහෙනම් මේ වගේම හොඳ වීඩියෝ එකකින් නැවතත් හම්බෙමු. බොහොම ස්තුතියි වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට.